හොඳයි ඔයාලා අදත් ඉන්නේ විශාල ගුණවර්ධන YouTube channel එකේ. අද අපි බලන්න යන්නේ KFC ආයතනයේ විසින් නවතම හඳුන්වා දුන් cheese කොත්තුව කොහොමද කියලා. අපි එනම් ඕඩර් කරලා බලමු. ඊට කලින් ඔයගොල්ලෝ මාව subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට icon එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරොත් ඔයගොල්ලන් මම වීඩියෝ එකක් upload කරපු සැනින් ඔයගොල්ලෝ ගාවට ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් තවත් කතා කරගෙන ඉන්නේ නැතුව අපි කෝල් එකක් දීලා බලමු KFC එක. ආයි දුවන් වාස්තුවේ කෙසි දෙකට සහාය වෙන්නේ. මට ඕඩර් කරගන්න ඕනේ KFC cheese කොත්තුවක්. KFC cheese kottu එකක්ද? ඔව්. beverages මොනවාරි අවශ්‍යද? නෑ. Mr. Nishal. ඔව්. ගුණවර්ධන ඕඩර් cheese kottu එකයි. බිල ඩෙලිවරි ගාස්තු සමග 540යි cash payment. ඕඩර් එක පැක් ඇතුළත ඩෙලිවර් කරලාවි KFC මතවට හොඳයි ඒගොල්ලෝ කියපු විදිහට නම් තව පැයක් ඇතුළත කාලයකින් තමයි අපේ ඕඩර් එක ලැබෙන්නේ. CRM එක ගැන කතා කරොත් ඒගොල්ලන්ගේ මම නම් 10න් 3ක් වගේ තමයි පොයින්ට්ස් දෙන්න පුළුවන්. ඕගොල්ලෝ කෝල් කරලා බලන්න. ඕගොල්ලන්ට දැන් දේ පහල කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. එහෙනම් මම දැන් ටයිම් එක ඔන් කරනවා. අපි බලමු හරියට පැයක් ඇතුළත වෙන්නත් පුළුවන්. ඊට වඩා අඩු කාලයකදී වෙන්නත් පුළුවන්. එහෙනම් මම මෙන්න මේ විදිහට ටයිම් එක ඔන් කරනවා. හොඳයි අපිට විනාඩි 2යි තත්පර 44ක් ඇතුළත KFC එකේ රයිඩර් කෙනෙක්ගෙන් කෝල් එකක් ලැබෙනවා. මේ කෝල් එකේදී ඕගොල්ලන්ගේ අහන්නේ ඕගොල්ලන්ගේ ඩිලිවරි ලොකේෂන් එක ගැන. මේ වෙනකොට විනාඩි 11යි තත්පර 26ක් ගෙවලා ඉවරයි. මම මෙන්න මේ විදිහට සටහන් කරගෙන තියෙනවා විනාඩි 2යි තත්පර 44ක කාලය. හොඳයි මෙන්න මේ විදිහට තමයි අපිට පැක් එක ලැබෙන්නේ. මේ පැක් එක ඇතුළේ තියෙන අපිට බලා ගන්න පුළුවන් මේකේ තියෙන්නේ chicken ඒ වගේම මෙන්න මේ පැක් එක තමයි කොත්තු පැක් එක. මෙන්න මේ විදිහ අසනුමක තමයි ඒක එන්නේ. ඒ වගේම සෝස් පැක් එක. හොඳයි අපි දැන් try කරන්න අපේ cheese කොත්තුව. අපි ඊට කලින් බලමු කොච්චර වෙලාවක් අපිට time ගියාද කියලා මේක ගෙන්න ගන්න. අපිට first call එක හම්බ වෙනවා KFC delivery කරන කෙනාගෙන්. ඒ කියන්නේ KFC එකේ ඉඳලා එන්න කලින් අපිට call එකක් දෙනවා. ඒ call එක අපිට ලැබෙන්නේ විනාඩි 2යි තත්පර 44ක් ඇතුළත අපිට ලැබෙනවා. ඊළඟට අපේ location එකට එන්න ගිහිල්ලා තියෙන වෙලාව විනාඩි 9යි තත්පර 32යි. සම්පූර්ණ වෙලාව. ඒ කියන්නේ අපේ අතට මේ product එක නැත්නම් කෑම එක cheese කොත්තුව අපේ අතට ලැබෙන්න විනාඩි 12යි. ඩිලිවරි එක ගැන කිව්වොත් ඇත්තටම පොයින්ට්ස් 10න් 9ක්ම දෙන්න පුළුවන්. අපි යන try කරලා බලමු. ඇත්තටම රහයි. රස සුපිරියටම තියෙනවා. චීස් නම් ටිකක් මදි වගේ. අපිට බලන්න අමු මිරිස් තියෙනවා මේකේ ලුණු වගේ දේවල් තියෙනවා. හැබැයි ලීක්ස් නම් දකින්න ලැබෙන්නේ නැහැ. චිකන් එකත් අපි ටෙස්ට් කරලා බලමු. ඔව් සුපුරුදු KFC 60 සෙකන්ඩ් එක නෑ. පොඩ්ඩක් ස්පයිසි. සමස්තයක් වශයෙන් මේක හොඳයි. හැබැයි කෙනෙක්ට ඇතිද කියන එක චිකන් එකත් එක්ක මම හිතන්නේ ඇති. හැබැයි කොත්තු නම් ටිකයි තියෙන්නේ. ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මම හිතන්නේ චිකන් එක තියෙන හින්දා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. සමස්තයක් වශයෙන් හොඳයි. ලීක්ස් එහෙම නම් ටිකක් අඩුයි මේක. අපි වෙන්ද ගන්න කොත්තු සාමාන්‍ය කඩවල ගන්න කොත්තු වගේ නෙමෙයි. හැබැයි රස තියෙන හොඳයි. මේකේ ප්‍රයිස් රේන්ජ් එක එතකොට අපිට සම්පූර්ණ ගියා ඕඩර් එක 540ක් ගියා චීස් කොත්තුවට විතර. ඒ කියන්නේ ඩිලිවරි charge ඇතුළුව 540ක් ගියා. මම මේකට බෙවරේජස් මුකුත් දැම්මේ නැහැ. ඒකයි 540 චීස් කොත්තුවට විතරක් කිව්වේ. ඒ ඩිලිවරි charge ඇතුළුව 540ට. වර්ද කියන එක ඕගොල්ලෝම හිතලා බලන්න. එහෙනම් අපි තවත් මේ වගේ වීඩියෝ එකක් හම්බෙමු. පහළ තියෙන රතු පාට subscribe button එක ඔබන්න අමතක කරන්න එපා. ඊට එහා පැත්තේ තියෙන bell icon එක. ඒ bell icon එක click කරොත් ඕගොල්ලන්ට මම වීඩියෝ එක upload කරපු සැනින් ළඟට ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අපි මේ වගේ තවත් වීඩියෝ එකකින් හම්බෙමු.